සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. ඔයාලා එකතු වෙලා ඉන්නේ You Property YouTube channel එක සමග. ඉතින් මං ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ කඩවත කිරිල්ල ප්‍රදේශයේ නිවසක්. ඉතින් ඒ වගේම ඔයාලා මගේ You Property YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඉතින් ඒ වගේම bell icon එකක් ක්ලික් කරලා තියාගන්න. ඉතින් මං නිවසක් ඉඩමක් ගෙයක් දොරක් ඔයාලා දැම්ම ගමන් නොටිෆිකේෂන් එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලගෙත් නිවාස ඉඩම් තිබෙනවා නම් අනිවාර්යයෙන්ම මට පහළ WhatsApp number එක තියෙනවා, මැසේජ් එකක් දාන්න. මං ඔයාලට නොමිලේම පළ කරලා දෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් ඔයාලගේ අලංකාරමත් නිවසේ ඉඩමේ වීඩියෝ එකක් මට WhatsApp මාර්ගයෙන් හෝ Gmail මාර්ගයෙන් එවන්න. ඉතින් එතකොට මට ඒ වීඩියෝ එක පළ කරලා දීමේ හැකියාව තිබෙනවා. ඉතින් අපි බලමු නිවසේ තත්ත්වය කොහොමද කියලා. මේක පිහිටලා තියෙන්නේ කඩවත කිරිල්ලවල ප්‍රදේශයේ. මේකේ භූමි ප්‍රමාණය පර්චස් 10ක් වෙනවා. ඉතින් ඒ වගේම කාමර තුනක් තියෙනවා. සාලය, කෑම කාමරය, මුළු තැන්ගේ, නාන කාමරය, ඒ වගේම වැරැන්ඩාව, ඒ වගේම වටතාප්ප බැඳලා තියෙන්නේ. ඒ වගේම ගේට්ටු දාලා තියෙනවා. ඉතින් ඒ වගේම ලිමින් ජලය, නල ජලය කියන මේ දෙකම පවතිනවා. ඉතින් ඒ වගේම තමයි නුවර පාරට කිලෝමීටර් 1යි තියෙන්නේ. ඒ වගේම අඩි 20 විශාල මාර්ගය තියෙනවා නිවසට. ඉතින් ඒ වගේම තමයි නිවසේ සම්පූර්ණ වටිනාකම 1,130යි. ඉතින් ඔයාලා දන්නවා කඩවත කිරිල්ල කිව්වහම ඉඩම් වල මිල ඉතාම මිල අධිකයි. කොහොමද ලක්ෂ 5න් එහා පර්චේස් එකක් යනවා මේ පැත්තේ. ඉතින් ඒ හින්දා ඔයාලට ගණන් හදලා බලන්න පුළුවන් කොච්චර වටිනවද කියලා. ඉතින් ඒ වගේම මේ වගේ ගෙයක් අද කාලේ හදනවා කියන්නේ බලන්න කොච්චර ලොකු වියදමක්ද කියලා. ඉතින් ඒ නිසා ඔයාලට අද දැන් හිතන්න මේ වටතාප්ප වුණත් කොච්චර ලොකු මුදලක් වියදම් කරන්න ඕනද අද ඒ වගේ දෙයක් කරගන්න. ඉතින් ඒ හින්දා ඔයාලට මේ 130යි කිව්වට තව ටිකක් අඩු කරලා මේ ටෙලිෆෝන් නම්බර් එකට කතා කරලා විස්තර දැනගෙන ඔයාලට පුළුවන් තව ටිකක් මිල අඩු කරගන්න. හරි, ටෙලිෆෝන් නම්බරේ මතක් කරන්නම් 071 68 93 795. 071 68 93 795. මේ නම්බරයට කතා කරලා තව විස්තර දැන ගැනීමේ හැකියාව තියෙනවා. හරි, අපි බලමු නිවසේ තත්ත්වය කොහොමද කියලා. හරි, ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන නිවස. ඉතින් ඉතාමත්ම අලංකාරමත්ව නිර්මාණය මේ තියෙන එළියෙන් බලපුවාම නිවස පේන විදිහ. ඉතින් සියලු පහසුකම් සහිතව ඔයාලට පේනවා ඇති කටයුතු සිද්ධ කරලා තියෙන විදිහ. ඉතින් ඔයාලට තව ටිකක් ගිහිල්ලා බලලා තව ටිකක් මිල අඩු කර ගැනීමේ හැකියාව පවතිනවා. ඉතින් පර්චේස් 10ට සරලන විදිහට ඉතාම ලස්සනට ප්ලෑන් කරලා නිවස සාදලා තියෙන බව පේනවා. ඉතින් ඔයාලට තව ටිකක් ගිහිල්ලා කතා කරලා නිවසේ තත්ත්වය පරීක්ෂා කර ගැනීමේ හැකියාව පවතිනවා. ඉතින් නිවස බලන්න කලින් ටෙලිෆෝන් නම්බර වලට කතා කරලා මුදල් යොමු කරන්න යන්න එපා. ඉතින් ඔයාලට පුළුවන් ගිහිල්ලා බලලා ඒ අදාළ ලියකියවිලි සහිතව ඒ ගනුදෙනු කරගන්න. ඉතින් ඔයාලා මගේ channel එක subscribe නැත්නම් අනිවාර්යයෙන්ම property YouTube channel එක subscribe කරලා තියාගන්න. ඉතින් ඔයාලට සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.